Hello friends, welcome back to the another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ I am taxi driver. හරි බං, ඉතින් ඔල්ලම මේ ගේම් එක හැදුවේ ඉතින් I am cat සමාගමම තමයි. හරි ඉතින් ගැම්මක් තමයි. ඔන්න ඉතින් අපි එක ගන්න යන ගමන් හොඳ ආතල් එකක් ගන්න පුළුවන් වෙයි. බෝම්බ එහෙම තියෙනවා. What the hell? Friends, ඉතින් මේක ගහගෙන යන්න තමයි තියෙන්නේ. අඩෝ ඒත් ගහන්න We done? බහපන් එළියට කනවා තෝ පලයන් යන්න. අන්නේ බං යන්නේ නොයි යන්න. කොහොමද ඒක එල්ල කරපු එළ ප්‍රහාර ටික ගැම්මක් නේද? හරි බං, ඉතින් මොකද්ද ඒකේ අඩු තරු දෙකයි දීලා තියෙන්නේ. කොයි තරම් කුවකද බං තරු පහක් දෙන්නේ. මං කොච්චර හොඳට ඒක ඉවරන් ගියාද? කනවා එක මේ පාර. හොඳ අක්කා කෙනෙක් ඉන්නේ, අපි යන්න බලන්න. හරි බං, ඉතින් අපි සවුන්ඩ් එක උඩරිමයටම දාමු. දාමු. මෙතනත් වැඩි කරමු. කවුද බං මේ ආච්චි අඩු වෙලා තියෙන්නේ වැඩිම කියලා බං. ඔන්න හරි. දැන් ඉතින් සීතලේ ගිය ගිය යන්න පුළුවන්. ඊළම තමයි. හරි බං, ඉතින් ඉන්නවා නැග්ගා. නැග්ගා කියලා සැලෙන්නේ නෑ. අඩෝ බූරුවා. ඈ උඹට අදාළ නැති දේවල් හොයන්න නැතුව හිටපන්. කනවා තෝ මරාගෙන. භූතයා. Ugh, what happened? බලහංකො අඩු අත දාන්න එපා, තොට ගහනවා. අත දාන්න එපා මිනිහෝ. Freezing. උන් කියන දේ අහන්නේ. අත දාන්න එපා. අත ගහනවා මම. ඉඳ කටේ ප්‍රහාර. Hey! අඩෝ සිරාට තොට ගහනවා. That's nasty, you slut. හරි දැන් අමාරු. මැරිය ඔතන. දැන් මේ කොයිද යකෝ රින්ගන්නේ පලයන් එන්න. කොයිද යකෝ රින්ගන්නේ? තියන් දැන් ඌ ගිහිල්ලා. ඌ බැනලම ගිහිල්ලා. ඉතින් යමු පිස්සා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඌ රේට් ඌ තුනක් තියනවා. ඌ හොඳයි ටිකක්. ටිකක් හරි හොඳයි නේද? අපි යමන් දැන්. මොකද්ද මේ තියෙන්නේ? කොහෙට හරි යනවා මං දන්නේ. ගැම්මක් තමයි. ඉතින් මේ ගේම් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් ගිහිල්ලා සර්ච් කරපන් I am taxi driver කියලා. මට මතක් කරන්න බැරි වුණා ෆ්‍රෙන්ඩ්ස්. ඔයා මේ වීඩියෝ එක බලන්නේ තාමත් ලයික් නොකර සබ්ස්ක්‍රයිබ් නොකරද මොකද්ද බං ඉතින් ඔය නිකන් තියෙන ලයික් බටන් එක නේ. ඕක බලනකොට ලෝභ වෙන්නේ. ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. බං තියෙන ලයික් බටන් එක ඔබාගෙන යන්න. ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් කරපු නැති වෙන්න ඕන. සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන යන්න. හරි, ඉතින් දැන් මේ ඔබාගෙන යන්න ෂෙයා බටන් එක. සැප දුන්නට කියලා ප්‍රහාර වලින් කියලා. පුට සැප නෑනේ මහත්තයෝ. සමහර ඉතින් කොහොමද කියන්නේ? කොහෙද යකෝ ඔබ රින්ගන්නේ? My head. Damn. Too cold in here. ඊ පාර මූ වැඩි කරනවා. තොට නම් අයින්නවා දැනගනින් මම. Where's the ඔය heat? ගානේ තියපන්. කන පැන්න ගහන්න කලින්. යකෝ වද දෙන්න එපා බං. බලන්. It's cold. මට ඕන විදිහට මගේ කාර් කියන්නේ. තොට ඕන විදිහට නෙමෙයි. අන්න ඒක මතක තියාගන්න. ඔන්න කාර් එකක් තියෙනවා අපි සුපිරි කාර් එක. Too cold in here. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි මෙන්න මේකත් වැඩි කරලා දාමු. මොකද්ද බං මේ වයිෆරයක්ද පොරයක්ද Where's the මොකද්ද heat? පෙන්නන්නේ? All right then. ඒ ඌ සල්ලි බැක් කරලා ගියා. ගැම්මක් තමයි කොල්ලෝ බලන් ඉන්නේ. මං ඩ්‍රයිව් කියන එක බං. මොකුත් වුණේ නෑ. යකෝ මොකුත් වෙන්නේ නැද්ද යකෝ? ඒකත් සුපිරි ගැජට් එකක්. අපි අරුන්ට ගහලා බලමු. ඌ තරු කීයක් දුන්නේ කියලා මට බලා ගන්න බැරුණා. මොන තරම් දුකක්ද. කමන්නේ කමන්නේ ප්‍රශ්නයක් නෑ. ඌ මොකද්ද මං අර දිව ඇතුලේ මොන මොකද්ද මං මේ දාන්නේ කියන්නේ? උඩ වහලා නෑ.. ඒ වහලා නෑ. කල්ලබලයන් වහලා නෑ. ආ ටිකක් සුපිරිකාරයනේ වහලා නැති කරන්න පුළුවන්. උන් මේකට අප්පගේ තාක්ෂණය යොදාගෙන කොහෙද මචං? ආ එන්න අර what the fuck මෙන්න මූ බනිස් ගෙඩියක් කටේ ගහන් එනවා. යකෝ මුවාච්චිගේ පොරක්. මේ මේ දෙන්නත් තොටක වහන්න කියන දේ ඉඳහන්කෝ. සැපයිනේ. තෝ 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 පාරක් කප. කොහොමද ඒවා ලස්සන නේ? හරි මං වයිපරයක් ඔන් කරා. වැඩි කරපන් ඔන්න ඔක සුපිරියටම. Freezing. වැඩි කරපන්. මේ මුගේ ආච්චිට නෑ ඔන්න ඉස්සෙල්ලා බොක්සින් එකෙන් ගහලා බලමු. මොනාද වම්වනි දාන්නේ යකෝ. පලයන් ඉන්න පලයන් ඉන්න ආච්චිට. ඒ ප්‍රහාරات තුන. අන්න එහෙම ඉඳන් බූරෝ තොට වමන යන තවක් කපා. දැන් තොට වමන යයි. හරි. හරි දනවද? Shivering. Hey! අන්නේ බය තියාගෙන හිටන්. What's your problem, clown? හරි බං ඉතින් එළ මොන තාගක් ගැහුවට තු මට ගහන්න තව එකක් කපා. Too cold. සැපද සැප නෑ මහත්තයෝ සංසාරේ. අර ඉතින් මං හිතනවා ඔයාලා මෙතෙක් මෙච්චර වෙනකන්වත් වීඩියෝ එක බලලා ලයික් කරලා ඇති කියලා, සබ්ස්ක්‍රයිබ් කරලා ඇති කියලා. හරි බං ඉතින් එහෙම කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඔක්කොම කරන්න. මං මුට ගහනකම්. උඹ ගියාද? ඊ ඌ බැහැලම ගියා යකෝ ඌට ඉන්න බෑ කියලා. මොකෙද්ද බං ඊ? ඔව් ඕන්නේ. මේ වයිපරේ වහන්න බැරිද බං? අයියෝ බෑලු ෆ්‍රෙන්ඩ්ස්. මොන දුකක්ද ඉතින් වහන්න බෑ කියන්නේ. කමක් නෑ කමක් නෑ ප්‍රශ්න නෑ. අපි ගිහිල්ලා මෙන්න මේ මොකක්ද එකක් හදාගෙන. අනේ මන්ද අපි දන්නේ ඕවා. හරි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි යන් අන්තිම එක්කෙනාව ගන්න. යමන් මිනිහා. කෙල ප්‍රහාර නෙමෙයි යමන්. යකෝ කෙල ප්‍රහාර ගහනවා මුන්. ඒ යමන්. මොන මගුලද ඕකට නෙමෙයි යන් කිව්වේ. අර උඩ තියෙන එකට යමන්කෝ. අයියෝ ආ යනවා යනවා. ඌ තරු තුනයි ෆ්‍රෙන්ඩ්ස් දීලා තියෙන්නේ. ඇයි බං මුන් තරු තුනම දෙන්නේ? මෙන්න මූ වර ගමු. කොහොමද සර්? වාහනේ ඔටෝ ඩ්‍රයිව් යන්නේ. සුපිරි වාහනේ. අයි ඉතින් ගැම්මක් තමයි ඔටෝ ඩ්‍රයිව් යන වාහනේ. ඉතින් ලංකාවේ කොහෙවත් නෑ බං. නෑ නෑ තියෙනවා තියෙනවා ඉතින්. මට හම්බෙලා නෑ. අන්න ඒකයි. ඔයාලටත් මේ වගේ ඔටෝ ඩ්‍රයිව් කරලා කාර් එකක් පදින්න ඕන නම් දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. I am taxi driver. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් දැන්මත් තමයි. ඔයාලට මේකේ I am security ඕන නම් ඒකත් පහලින් කමෙන්ට් කරන් යන්න මං ඒ සීරීස් එකක් දාන්නම්. උඹ නැගපන් යකෝ. මොකද්ද බං ඔය කටේ ගහන් ඉන්නේ? මං දන්නේ. මේ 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 තොට අනවශ්‍ය දේවල් අදින්න එපා. යකෝ ඔහොම තියපන් යකෝ. Got AC? මාත් පොර උඹ ගිනි Boiling. කනවා තෝ මරන්න. ඉඳපන් ඉඳපන් ඉඳපන්. නවත්තපන් ඕක තොට ඕන විදිය නෙමෙයි වැඩ වෙන්නේ. Need air. මට ඕන විදියට. කොහොමද ගින්දර පිට වෙන්නේ? Melting. කෙල ප්‍රහාරයක් ගහලා හරියන්නේ නෑ නේ දෙන්නත් තොට ඕකේ. කූල් කරන්න. හරි. තව එකක් කපන්. කපන්. තව එකක් ඕනේ. දැන් ඒක Too hot. වැඩි කරමු. මූ බලපංකෝ යකෝ මූ Boiling. ආච්චිගේ පොරක් නේ මට ඕන විදියට ඕක තියපන්. Need air. කනවා තෝ. ගෙඩි ගාවනවා තොටි එක එක. Too hot. යකෝ මේක ආච්චිගේ වැඩක් නේ. Need air. ඉක්මනට ඔන්නගෙන් ගහපන්. තෝගේ අතපය තියන් ඉන්න බැරිද? Melting. දැන් නම් ඕකෙන් කාපන් පාර. හරිද? Got AC? දැන් කපන්. අත දාන්න යනකොට. එන්න තව එකක් කෑවා. හරිද? Need air. මේක හරියන්නේ නෑ මුට ගහමුකෝ. එන්න පාර Ew, you're disgusting. ඉතින් එයා ගියා ගැම්මක් තමයි. එහෙනම් කොල්ලෝ අදට වැඩේ ඉවරයි. අපි ගියා.